ගයිස් ළඟදී වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා අපිට. කියන්නේ පොඩි ප්‍රශ්න වලට මැදිලා හිටියේ මේ දවස් ටිකේ. කියන්නේ කොහොමත් දැන් මාස 3ක් 4ක් විතර ඉඳලා වීඩියෝ දාන්න බැරි වුණා. හරිද? බය වෙන්න එපා. අද හෙටම වීඩියෝ එකක් දානවා කොහොමත්. ෂුවර් ඒක. වීඩියෝ එකක් දාමු. දාන අනිවාර්යෙන් දානවා. ඔයාලා බලන්න ඕනේ මේ ගොඩක් අඩු වීඩියෝ දැම්මෙත් නෑ ඉතින් රීච් එක බහැලා තියෙන හොඳටම චැනල් එකේ. අපි වීඩියෝ එකක් දාලා රීච් එක ඒකට ගන්න ඕනේ. ඒ කියන්නේ එහෙම ලේසියෙන් ගන්න බෑ රීච් එක. ඔයාලා දන්න සාමාන්‍ය කට්ටිය දන්න රීච් එක ලේසියෙන් ගන්න බෑ. වීඩියෝ පහක් හයක් දාන්න ඕනේ කොහොම. අනිවාර්යෙන් වීඩියෝ එක රීච් කරගන්න ඕනේ. පුළුවන් නම් අද හෙට දාන්න වීඩියෝ එකට පොඩි සබ් එකක් දෙන්න වීඩියෝ එක බලලා. ඉතින් එච්චර තමයි කියන්න තියෙන්නේ. අනිවාර්යෙන් වීඩියෝ බලලා සබ් එකක් දෙන්න. අද හෙට වීඩියෝ එක දානවා කොහොමත් අද හෙට වීඩියෝ දානවා. අනිවාර්යෙන් බලලා සබ් එකක් දෙන්න. එහෙනම් මම යනවා. Good bye.